ඉතින් අපේ වීඩියෝ බලන හැමෝටම සුබම සුබ වෙසක් දිනයක් වෙන්න ඕනි. ඉතින් අද වෙසක් දවසේ උදේම එද්දි ගෙදරින් එද්දි හොඳටම වැස්සා. ඊට පස්සේ අපි බැලුවා අපි හිතාගෙන ඉඳේ කන්දි විහාරය යන්න. ඉතින් ඒ වුණාට වැස්සත් එක්ක අපේ ගෙදර ඉඳන් කිලෝමීටර් 60ක් විතර වගේ තිබ්බා. ඊට පස්සේ අපි කල්පනා කරා යන්න තැනක්. ඊට පස්සේ අපිට මතක් වුණා කුරුවිට දිවාගුහාවට අපි ගිහිල්ලාම නැහැ, ඇවිල්ලාම නැහැ. ඒ නිසා පොඩ්ඩක් ඇවිත් බලන්න ඕනි කියලා. ඉතින් එහෙම හිතලා තමයි වැස්සෙම ආවේ ඉතිරෙද්දොත් දාගෙන. ඉතින් එන අතරදී කතා කරන්න බැරි වුණා වැස්සත් එක්ක. ඊට අමතරව දන්සලුත් තිබ්බා. ඉතින් හැම දන්සලකම නවත්ත ආවේ. දන්සල් 6ක විතර නැවතුවා. තිබ්බ හැම දන්සලකම නැවතුවා. ඉතින් ගොඩක්ම තැනක් නැතත් පාරට බහලා එන්න තමයි ඕනි වුණේ වෙසක් දවසේ. දන්සල් තියෙනවා. ඉතින් අවුරුදු 2කින් විතර පස්සේ වගේ දන්සල් දෙන්න පුළුවන් තත්ත්වයක් ඇති වුණේ මේ අවුරුද්ද නිසා අනිවාර්යයෙන්ම එන්න හිතුණා දන්සල් වැඳගෙන යන්න. ඉතින් ඊට පස්සේ තමයි අපි කල්පනා කරේ නිකම්ම යන්නත් බැරි නිසා කොහෙටද යන්නේ කියලා. ඊට පස්සේ අපි හිතුවා කුරුවිට තියෙන දිවාගුහාවට ඇවිත් බලන්න ඕනි කියලා. ඇවිල්ලාම තිබ්බේ නැති නිසා. ඉතින් ආවහම ගොඩක් ලස්සනයි. පරිසරයත් අර අපිට ටිකක් හරිම වෙනස්. හැම වෙලේම වැහිබර කාලගුණයක් තමයි තියෙන්නේ. හැබැයි හොඳ වෙලාවට දැන් නම් පායලා තියෙන්නේ. ඉතින් බලන්න දේවල් ටිකක් තියෙනවා. ලස්සන දේවල් ටිකක් තියෙනවා. ගොඩක්ම මේකේ තියෙන පරිසරය තමයි ගොඩක්ම ලස්සන. ඉතින් ඕගොල්ලෝ ආවොත් අනිවාර්යෙන් හරිම පරිස්සමෙන් තමයි එන්න ඕනේ. මේ ගල් එස්සනවා. අනිවාර්යෙන් ඇවිත් බලන්න. කුරුවිටට ආවහම එරත්න සිරිපාද යන පාර යනකොට දිවාගුහාවට යන පාර තියෙනවා වෙනම හැරිලා එන්න. ඉතින් ඕගොල්ලෝ ආවොත් හොයාගන්න ලේසි. අනිත් එක දැන් පාරවල් හොයාගන්න කිච්චර අමාරු දෙයක්වත් නෙමෙයිනේ. Google Map එහෙම තියෙන නිසා. ඉතින් මෙතන ගැන කිව්වොත් ලස්සනයි. ගොඩාක්ම දේවල් නැතත් තරමක දේවල් තියෙනවා බලන්න. තමයි හදන්නේ. ඉතින් මෙතනට ආවම තව ලොකු දෙයක් කියන්න ඕනේ. මේ සිරිපාදේ ඒ කඳු වැටිය මාර ලස්සනට පේනවා. ලස්සනම view එකක් සිරිපාදේ බලා ගන්න පුළුවන් ලස්සන view එකක් මෙතන තියෙනවා. ඉතින් ඒ වගේම ආයි කියන්න ඕනේ මෙතනට එනවා නම් හරිම පරිස්සමෙන් තමයි එන්න ඕනේ. මේ ගලක් පාසා ලෙස්සනවා. කලින් ගිය පාර හරි එහෙම නැත්නම් අතන අපි ආපු පාරෙන් ඇවිල්ලා මේ පාරෙන් බහින්න ඕනි ඇති. ඉතින් මේ පාරේ ගොඩක් තියෙනවා බුදුහාමුදුරුවන්ගේ ජාතක කතා පොතේ එන සිද්ධි ජාතක කතා ගොඩක් මේ
අම්බලා තියෙනවා. ඉතින් ඒවා ගොඩක් ඔක්කොම වගේ සාමාන්‍යයෙන් දැන් නැවත ප්‍රතිසංස්කරණය කරන්න වෙලා තියෙනවා. ඉතින් දැන් රටේ තියෙන ආර්ථිකයත් එක්ක මේවා ආයි අලුතෙන් හදන්න බැරි නිසා මේක ප්‍රතිසංස්කරණය කරා නම් ගොඩක් වටිනවා. ඉතින් මොකද මේක ගොඩක් ලස්සනයි. ඒවා ස්ථානගත කරලා තියෙන තැන් ඊට පස්සේ ඒ තෝරගෙන තියෙන ජාතක කතා මේ පරිසරයත් එක්ක මාරු විදිහට මැච් වෙනවා. ඉතින් මේක ප්‍රතිසංස්කරණය කරන්න පුළුවන් නම් ඒක ගොඩක් මම හිතන්නේ වටිනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ආවොත් අර පාරෙන් ගිහින් ගුහාව විතරක් බලලා ආයේ ඒ පාරෙන්ම යන්න එපා. මේ පාරෙන් පරිස්සමට එන්න. වඳුරා මේ දැන් මේ මිනිස්සුව වැටලා තියෙනවා ගුහාවකට. වඳුරා බේර ගන්නවා. ඊට පස්සේ දෙන්නට මහන්සියට නිින්ද යනවා. ඊට පස්සේ මෙයාට හැරුණාම එයාට බඩගිනි. මිනිස්සයාට. ඊට පස්සේ වඳුරා මිනිස්සයා ළඟ නිදාගෙන ඉන්නා. මිනිස්සයා වඳුරාට හැරිලා නැහැ. ඊට පස්සේ වඳුරාව කන්න හදනවා. මරලා කන්න හදනවා. ඊට පස්සේ මතක නැහැ. ඊට පස්සේ ඌවර පයිකිල යනවා. නෑ ඌ දෙනවා. ඩෙලිවර් වෙලා කොහොම හරි ආයි අරයට පාර පෙන්නනවා. ඊට පස්සේ මෙයාට කන්න කොහොම හරි මෙයා ඊට පස්සේ පාර වැරදිලා ආයි පාර වැරදිනකොට වඳුරා පාරත් පෙන්නනවා. නේ අඟුලිමාල මේ දින් මෙතනින් ගුහාවට යන්න ඕන. මේ පාර